ආයිබෝවන් ලයිෆ් ස්ටයිල් with our family YouTube channel එකට ඔයාලව ගොඩාක් ආදරයෙන් අදත් පිළිගන්නවා. ඉතින් ගොඩ දවසකින් වීඩියෝ එකක් අරන් ඉන්න බැරි වුණා. ඉතින් මට හිතුණා අද මේ පළවෙනිදා ලෝක කම්කරු දිනය දවසේ කොහොමද මම මගේ බබාලත් එක්ක දවස ගෙවුවේ කියලා ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් දැන් උදේ වෙලාව 6:45යි. මම නම් නැගිටලා බබාලා දෙන්න තාම නිදි. මේ වෙලාවේ හස්බන්ඩ්වත් ගෙදර නැහැ. ඉතින් මම නම් උදේම නැගිට ගමන් ඇත්තටම මට නම් හොඳට කහට දාපු කිරි තේ එකක් තමයි ඕනේ වෙන්නේ. ඉතින් මම බබාලා දෙන්න නැගිටින්න කලින් මගේ කිරි එකයි බබාලා දෙන්නගේ කිරි එකයි හදාගන්න තමයි ලෑස්ති වුනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මට තේ එකකුයි බබාලා දෙන්නට කිරි දෙකයි හදාගත්තා. ඉතින් බබාලාගේ කිරි ටික හදලා බෝතල් වලට දාලා ඒ වැඩට ඉවර වෙද්දිම දෝනි නම් නැගිටලා ආවා. පුතාරයන් තාම නිදි. ඉතින් දෝනි නැගිටලා ආපු නිසා මම දෝනිට කිරි එක දුන්නා. ඉතින් තාම නම් නිදිමතේ වගේ තමයි ඉන්නේ. ඉතින් එයා ඔන්න ඔය විදිහට කිරි එක බොනකන් මම එයාගෙන් අහුවාද මොනවද උදේට කන්නේ කියලා. ඉතින් එයාට අද සෑන්ඩ්විච් ඕනේ කිව්වේ. ඉතින් විශේෂයෙන් හදන්න දෙයක් නැති නිසා මං හිතුවා පුතාත් නිදි නිසා දවල්ට වෙන එළවලු ටික කපලා තියාගත්තා නම් මට ලේසියි කියලා. ඉතින් පුතා නැගිටිනකම් මම බීට් ටිකක් කපා ගත්තා. මං අද හිතුවා බීට් හදලා පරිප්පුයි මාළුයි මැල්ලුම්කයි හදලා ගන්න ඕනේ කියලා. ඉතින් ඒ ටික ලෑස්ති කරලා මම බබාලා දෙන්නත් එක්ක මෙදුලත් අතු ගාලා ඉවර වෙලා ආපහු ගෙට ආවේ. මෙන්න මේ ටික ලෑස්ති කරගන්න. මගේ එළවලු පෙට්ටි ටික. ඉතින් මං එතනම ෆ්‍රිජ් එකට බඩු දාද්දි මෙන්න මේ වගේ බොක්ස් වල තමයි එළවලු දාලා තියාගන්නේ. ඒකෙන් එළවලු ගොඩක් කල් තියාගන්නත් පුළුවන්. ඒ වගේම නාස්ති වෙන්නේත් නෑ. ෆ්‍රිජ් එකත් පිළිවෙලට තියාගන්න පුළුවන් මේ බොක්ස් පාවිච්චි කරන එකෙන්. ඉතින් මෙන්න මේ විදිහට මම අපේ ගෙවත්තෙන් කඩා ගන්න පුළුවන් වෙච්ච ටික අරගෙන ඇවිල්ලා මේ සුද්ධ කරලා මෙන්න මේ විදිහට බොක්ස් වලට දාලා දාගත්තා. ඒකලා කොහමරි දවල්ට බබාලා දෙන්නට කවලා ඒ දෙන්නට වොෂ් දාලා ඉවර වෙද්දි දෝනි නම් නිදාගත්තා. පුතා නිදාගත්තේ නෑ. ඒ නිසා මම එයාත් එක්ක මෙන්න මේ විදිහට සෙල්ලම් කරන්න පටන් ගත්තා. පුතාට දැන් අවුරුදු 1.5ක්. ඒ හින්දා එයාත් එක්ක මම මෙන්න මේ වගේ පොඩි පොඩි ක්‍රියාකාරකම් කරනවා. එයාත් දැන් ඒවට කැමති. ඉතින් බුද්ධි වර්ධනයට බබාලගේ කායික මානසික වර්ධනයට මෙන්න මේ වගේ දේවල් හොඳයි. මොකද දැන් එයාලට තේරෙන වයස. ඉතින් එයාට පුළුවන් විදිහට එයා මේකට කෑලි දානවා, අපහුව හලනවා, ඒ වගේ දේවල් වලින් එයා පොඩි සතුටක් ලබනවා. ඉතින් මේ වෙද්දී නම් හොඳටම වැස්ස. ඉතින් වැස්ස අතරේම මම බබත් එක්ක හවස්වරුව ගත කරා. ඒත් එක්කම වහින්න කලින් මම ටක් ගාලා ගත්ත රෙදි ටිකත් ඒ වෙලාවේ නමා ගන්න හිතුවා. බබා සෙල්ලම් කරන අතරතුරේ මම රෙදි ටිකත් නමලස් කරගත්තා. ඉතින් රෙදි ටික නමලස් කරලා ඉවර වෙද්දී ගෙදර නම් ඔක්කොම ඇදලා දාලා චූටි පුතා. ගෙදර කොච්චර මං හස් කරලා තිබ්බත් බබාලා සෙල්ලම් කරන්න සෙල්ලම් බඩු ගන්න එකට නම් මං කවදාවත් විරුද්ධ වෙන්නේ නැහැ. මොකද ඒක ඒ නිදහස එයාලට දෙන්න ඕන නිසා. ඉතින් හවස 4ට විතර මම මෙන්න මේ විදිහට කඩල ටිකක් සෝදලා තියාගත්තා. මොකද ඊට දෝනිට තියෙන්නේ නර්සරි එකට ධාන්‍ය වර්ගයක්. ඉතින් අපේ බබා ගොඩක් මාස ධාන්‍ය වර්ගයක් තමයි කඩල. ඉතින් දැන් හවස 4යි. මම මේක උදේ තම්බන්නේ උදේ 6ට විතර. මම දැම්මම මේක සෝදලා වතුර ටිකක් දාලා පෙඟෙන්න තියෙනවා. ඒක ලේ වතුරෙන්ම මම උදේට මේ කඩල ටික ප්‍රෙෂර් කුකර් එකට දාලා තම්බලා ගන්නවා. මෙහෙම කඩලා තම්බ ගත්තාම ඇත්තටම කඩලා හරි මෙලෙක් ගතියට තම්බ ගන්නත් පුළුවන්. ඒ වගේම හොඳ රසයකුත් එකතු වෙනවා. ඉතින් ඔය අතරේ දෝනිත් නැගිට්ටා. ඊට පස්සේ දෙන්නට හවස කෙටි වේලක් කන්න දීලා මම මෙන්න මේ විදිහට දෝනික ඉතුරු වෙලා තිබ්බ හෝම්වර්ක් එකක් එයාට කරවුවා. මොකද හෙට නර්සරි යන්න ඕන නිසා. ඉතින් එයාට මේ දවස්වල හෝම්වර්ක් විදිහට දීලා තිබ්බේ අවුරුදු ක්‍රීඩා, අවුරුදු කැවිලි වගේ දේවල් වල රූප අලවන්න එන්න. ඉතින් මම ඒ ටික කපලා දුන්නා. එයා ඒ ටික හිමීට යාට පුළුවන් විදිහට අලවගත්ත පොතේ. ඊට පස්සේ ඒ වැඩ ටික ඉවර වෙද්දී හවස 6 විතර වුණා. දැන් මට තියෙන බබාලට රෑ කෑම හදාගන්න. මොකද අපේ බබාලා දෙන්නම 8:00 වගේ වෙද්දි නිදා ගන්නවා. ඉතින් මම හිතුවා එයාලට අද ෆ්‍රයිඩ් රයිස් එකක් හදලා දෙන්න ඕනේ කියලා. මම ඒකට අද එකතු කරා මුරුංගා කොළ ටිකක්, අලගෙඩියක්, කැරට් අලයක් වගේ දේවල්. ඊට අමතරව මම ඒකට බිත්තර එකතු කරා.
ඉතින් මෙන්න මේ විදිහට අල කෑලි ටිකක් කපලා කලින් තෙලෙන් බැඳගෙන මෙන්න මේ විදිහට එකතු කරලා මම යාලට රයිස් එක්කත් හදාගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද මගේ දවසේ උනේ. දැන් මට තියෙන්නේ බබාලට කවලා ඒගොල්ලෝ වොෂ් දාලා නිදි කරවන්න. ඉතින් තව ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම්. අදට මට වීඩියෝ කරගන්න පුළුවන් වුණේ මෙච්චරයි. ඉතින් ඔයාලා සතුටින් පරිස්සමින් ඉන්න. ලස්සන වීඩියෝ එකකින් තවත් දේවල් බෙදා ගන්න ඉක්මනට මෙන්න. අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න කියලාත් ගොඩක් ආදරෙන් ඉල්ලා හිටිනවා. සුබ දවසක් ඔයාලා හැමෝටම.